හොඳයි. දැන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Android Studio download කරගන්නේ කොහොමද කියලා අපේ PC එකට. ඉස්සෙල්ලාම අපි මේක download කරගන්න අපි යන්න ඕනේ මෙන්න මේ වෙබ්සයිට් එකට developers.android.com/studio කියන මෙන්න මේ වෙබ්සයිට් එකට අපි යන්න ඕනේ. ගියාට පස්සේ අපිට මේ විදිහට ටෙම්ප්ලේට් එකක් පේනවා. අපි මේ පල්ලෙහාට මේක ගියොත් අන්තිමට වගේ අපිට බලාගන්න පුළුවන් Windows, Mac, Linux, Chrome OS වලට මේ Android Studio කියන software එක download කරගන්න තියෙන්න ඕනි දේවල්. එතකොට දැන් Windows නම් 64 bit, Windows 8 or 10 ඒ වගේ මෙතන RAM එක ගැන දාලා idea එකක් තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා අපිට අවශ්‍යතා කොහොමද මේ Android Studio එක අපේ PC එකට download කරගන්න ඕනේ නම් කියන එක. ඉතින් එහෙනම් අපි Android Studio අපේ PC එකට download කරගන්න යමු. මම මෙතන තියෙන download Android Studio කියන එක click කරනවා. එතකොට මට latestම Android Studio software එක download කරගන්න පුළුවන්. එතකොට මෙතන agreement එකක් තියෙනවා. මම මේ agreement එකට yes දෙනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි Android Studio download කරගන්නේ.